අයිබෝන් දෙපතේ අපි සාකච්ඡා කරන්න යන්නේ ඊළඟට 2022 සිද්ධාන්ත පන්ති තාම වැදගත් මාතෘකා ඒකකයක් පිළිබඳව. අපි මීට කලින් උපයෝගී පොත් සම්බන්ධව මෙන්න මේ වගේ ඒකක සම්බන්ධයෙන් අපි සාකච්ඡා කළා උපයෝගී පොත්වලදී. දරුවෝ මේක ඊටාම වැදගත්, ඕගලන්ට ඊටාම වැදගත් වෙන මාතෘකා ඒකකයක් මේ උපයෝගී පොත් කියන්නේ. එතකොට මේ උපයෝගී පොත් මාතෘකාව සම්බන්ධයෙන් අපි පුළුල්ව අපි ඔන්ලයින් ඔස්සේ සාකච්ඡා කළත් අපි ඊටාම පුළුල්ව ඕගොල්ලන්ට සාකච්ඡා කළා මෙන්න මේ එකක පිළිබඳව. ඒ තමයි දරුවෝ මොනවද? අපි සාකච්ඡා කළා ඉස්සෙල්ලාම සුළු මුදල් ගෙවීම් ජර්නලය පිළිබඳව. මොකක් පිළිබඳවද ඉස්සෙල්ලාම කතා කළේ? සුළු මුදල් ගෙවීම් ජර්නලය පිළිබඳව. ඊට පස්සේ අපි කතා කළා පුළුල්ව ගැනුම් ජර්නලය පිළිබඳව. ඊට පස්සේ අපි කතා කළා විකුණුම් ජර්නලය පිළිබඳව. ඊට පස්සේ අපි කතා කළා ආපසු එවුම් ජර්නලය පිළිබඳව. ඊට පස්සේ අපි කතා කළා ආපසු යවුම් ජර්නලය පිළිබඳව. එතකොට අපි උපයෝගී පොත් 5ක් සාකච්ඡා කළා. ඊට පස්සේ ඒකේ උපයෝගී පොත් 4ක් අරගෙන අපි මිශ්‍ර අභ්‍යාසයක් පිළියෙල කරන ආකාරය අපි පුළුල්ව සාකච්ඡා කළා පැවරුමකුත් එක්ක. එතකොට මේ පැවරුමේ ප්‍රශ්න ටික අපි අතිරේක වීඩියෝ එකකින් මොනවා කළාද සාකච්ඡා කළා. ඒකෙන් අපි පන්ති කාමරයේදී සාමාන්‍යයෙන් කරන වැඩ ප්‍රමාණයට සමාන ප්‍රමාණයක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් අපි මේ ඔන්ලයින් ඔස්සේ ඔයගලන්ට සාකච්ඡා කළා. අද ඒ වගේ අපිට ඉස්සරහ පාඩම් වලදී තාම වැදගත් වෙන උපයෝගී පොත් ඒකකයක් පිළිබඳව සාකච්ඡා කරන්න යන්නේ. මේක ඕගොල්ලෝ සාමාන්‍ය පෙළේදී කොමර්ස් කරපු අයවත් ඉගෙනගත්ත උපයෝගී පොතක් නෙවෙයි. මේක අපේ ඉස්සරහා විශේෂයෙන් බැංකු සැසඳුම් වගේ මාතෘකා වලට ඍජුවදායක වෙන මාතෘකා එකකයක් අපි පුළුල්ව සාකච්ඡා කරන්නයි මේ යන්නේ. ලියාගමු මාතෘකාව මුදල් ලැබීම් ජර්නලය. පොත අරගෙන මාතෘකාව ලියන්න. මුදල් ලැබීම් ජර්නලය. මුදල් ලැබීම් ජර්නලය. ළමයි මේ මුදල් ලැබීම් ජර්නලය ගන්න ඕගොල්ලන්ට දීලා තියෙන ටියුට් පැක් එකෙන් අපි ටියුට් පැක් එක ටියුට් 7ක් දීලා තියෙනවා. ඒ ටියුට් 7න් අංක 2 කියන ටියුට් එක තමයි මුදල් ලැබීම් ජර්නලයට තියෙන්නේ. එතකොට අංක 2 ටියුට් එක ගන්න. අංක 2 ටියුට් එක අරගෙන මුදල් ලැබීම් ජර්නලයේ ඉස්සෙල්ලාම ටියුට් එකේ තියෙනවා පළවෙනි පිටුවේ තුන්වෙනි පිටුවේ මොකද්ද තියෙන්නේ? මුදල් ලැබීම් ජර්නලය කියන්නේ මොකක්ද? ළමයි ව්‍යාපාරයක මුදලින් ලැබෙන දේවල් ලියලා තියන්න පාවිච්චි කරන පොතට අපි කියනවා මොකක් කියලාද? මුදල් ලැබීම් ජර්නලය කියලා. මොනවයින් ලැබෙන දේවල්ද? මුදලින් ලැබෙන දේවල් ලියන්න. කිසියම් ව්‍යාපාරයක මුදලින් ලැබෙන දේ. කිසියම් ව්‍යාපාරයක මුදලින් ලැබෙන දේ ලියා තැබීම සඳහා. මුදලින් ලැබෙන දේ ලියා තැබීම සඳහා භාවිතා කරනු ලබන. මුදලින් ලැබෙන දේ ලියා තැබීම සඳහා භාවිතා කරනු ලබන. උපයෝගී පොත. උපයෝගී පොත. උපයෝගී පොත. උපයෝගී පොත. මුදල් ලැබීම් ජර්නලය වේ. ලැබීම් ජර්නලය වේ. ඊළඟට අහලා තියෙනවා ළමයි ලැබීම් ජර්නලයේ ගනුදෙනු ලියන්න පාවිච්චි කරන මූලාශ්‍ර ලේඛනය මොකක්ද කියලා. දැන් අපි අනිත් උපයෝගී පොත් පහේදීම කතා කළා ගනුදෙනුව ලියන්න මූලාශ්‍ර ලේඛනයක් පාවිච්චි කරනවා කියලා. දැන් උදාහරණයක් විදියට සුළු මුදල් ගෙවීම් ජර්නලයේදී අපි කතා කළා මූලාශ්‍ර ලේඛනය තමයි සුළු මුදල් ගෙවීම් වවුචරය. ගැනුම් ජර්නලයේදී මූලාශ්‍ර ලේඛනය ගැනුම් ඉන්වොයිසිය. විකුණුම් ජර්නලයේදී මූලාශ්‍ර ලේඛනය විකුණුම් ඉන්වොයිසිය. ආපසු එවුම් ජර්නලයේදී මූලාශ්‍ර ලේඛනය බැරපත. ආපසු යවුම් ජර්නලයේදී මූලාශ්‍ර ලේඛනය වෙනවා කිව්වේ හරපත. එහෙනම් ඒ වගේ අපි කියනවා ළමයි මුදල් ලැබීමක තියෙන මූලාශ්‍ර ලේඛනයට කියනවා ලදුපත කියලා. මොකක් කියලාද? ලදුපත. ලියන් ටියුට් එකේ මූලාශ්‍ර ලේඛනය කියන තැන මුදල් ලැබීම් වලට අදාළ
මුදල් ලැබීම් වලට අදාළ මූලාශ්‍ර ලේඛනය වන්නේ මුදල් ලැබීම් වලට අදාළ මූලාශ්‍ර ලේඛනය වන්නේ ලදුපතයි. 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 එහෙනම් මොකද්ද මූලාශ්‍ර ලේඛනය? ලදුපත. එහෙනම් මුදල් ලැබීම් වල මූලාශ්‍ර ලේඛනය ලදුපත. right. එහෙනම් මේ අපි මුදල් ලැබීම් සම්බන්ධව ගනුදෙනු දිත්ත සටහන්කරණය අපි එහෙම නැත්නම් මේක ගිණුම් තැබීම පිළිබඳව කතා කරන්න ඉස්සෙල්ලා අපි පුංචි උදාහරණයක් අරගෙන මුදල් ලැබීම් ජර්නලයක් හදන ආකාරය පිළිබඳව අපි ඉස්සෙල්ලා කතා කරන්නේ. මෙන්න මේ ආකාරයට දරුවෝ මුදල් ලැබීම් ජර්නලයක් රූල් කරගන්න වෙනවා ඔයාලට. මුදල් ලැබීම් ජර්නලයක් රූල් කරගන්න වෙනවා. බලන්න මුදල් ලැබීම් ජර්නලය අපි කොහොමද රූල් කරන්නේ කියලා. බලන්න මුදල් ලැබීම් ජර්නලය මෙන්න මේ ආකාරයට රූල් කරන්න ඕනේ. මාත් එක්කම කට්ටිය රූල් කරයියම්. උඩින් ලියන්න මුදල් ලැබීම් ජර්නලය. අපි රුපියල් 1000 වලින් හදමු. උඩින් රුපියල් 1000 කියලා දාගමු. මෙන්න තීරු ටික ගහන්න ඉස්සෙල්ලා හොඳට බලන්න. තීරු ටික ගහන්න ඉස්සෙල්ලා මෙන්න මෙතන පුංචි තීරු දෙකක් තියෙනවා. ඊට පස්සේ සාමාන්‍ය වශයෙන් විස්තරයක් ලියන්න පුළුවන් විදියට තීරුවක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන වටිනාකම් තීරු දෙකක් එනවා. ඊට පස්සේ ඉතිරි කොටස කොටස් 4කට බෙදෙනවා. ඉතිරි කොටස කොටස් 4කට බෙදෙනවා. රෝල් කරගන්න ඉතාම ඉක්මනින් මුදල් ලැබීම් ජර්නලයක්. මුදල් ලැබීම් ජර්නලය. මුදල් ලැබීම් ජර්නලය. තාම හොඳින් ක්‍රමානුකූලව පල්ලෙහා රූල් 10ක් විතර හිටින් රූල් කරන්න. පල්ලෙහා රූල් 10ක් විතර හිටින්. අපි කෙලින්ම අභ්‍යාසයක්ම හදන්නයි අපි රූල් කරන්නේ. මුදල් ලැබීම් ජර්නලය. ව්‍යාපාරයක තියෙන මුදල් ලැබිච්ච දේවල් ලියලා තියෙන පොතට කියනවා මුදල් ලැබීම් ජර්නලය කියලා. මුදල් ලැබිච්ච දේවල් ලියලා තියෙන පොත. ලැබුණු දේවල් ලියලා තියෙන පොත. ලැබුණු දේවල් ලියලා තියෙන පොත. ඉක්මනින් රෝල් කරගන්න. මෙන්න මේ විදිහට තීරු ටික නම් කරගන්න දරුවෝ. ඉස්සෙල්ලාම තීරුව දිනය. මේකේ මූලාශ්‍ර ලේඛනය පෙන්වන්න ලදුපත් අංකය. මෙතන තියෙනවා විස්තරය. මෙන්න මෙතන තීරුවක් එනවා දරුවෝ දුන් වට්ටම. දුන් වට්ටම් තීරුව. ඊට පස්සේ තීරුවක් එනවා මුදල් ලැබීම සල්ලි ලැබුණේ කීයක්ද කියලා.
ඊට පස්සේ මෙන්න මෙතන එනවා විශ්ලේෂණ තීරු කියලා. සාමාන්‍යයෙන් ළමයි විශ්ලේෂණ තීරු 4යි ඕනේ. පළවෙනි තීරුව තමයි අත්පිට විකුණු. අනිත් එක ණයගැතියන්ගෙන් සල්ලි ලැබීම. ණයගැති ලැබීම. ඊට පස්සේ තියෙනවා විවිධ ආදායම්. විවිධ ආදායම්. ඊට පස්සේ වෙනත් දේවල්. වෙනත් ලැබීම්. මේ කියන්නේ මේ තුන් જાතියට අයිති නැති දේවල්. වෙනත් ලැබීම්. වෙනත් ලැබීම්. වෙනත් ලැබීම්. රෝල් 10ක් විතර පල්ලෙහාට රෝල් කරගන්න. දැම්ම ගිනුම් තියන්න එපා. අපි ගිනුම් ටිකක් ගහගමු. ප්‍රධාන එක ගිනුමක් ගහන්න රෝල් 5ක් විතර හිටින්න. ඒ අපේ ප්‍රධාන ගිනුම. මුදල් පාලන ගිනුම. ප්‍රධාන ගිනුම මුදල් පාලන ගිනුම. ඊට අමතරව ඒ ගිනුම් 5ක් 6ක් ගහගන්න. ඊට අමතරව ටී ගිනුම් 5ක් ගහගන්න. අපි ගිනුම් තබන හැටි තාම කිව්වේ නෑ. අපි ගිනුම් තබන හැටි අපි ගාණක් අරගෙන කතා කරනවා. ගන්න ඕගලන්ගේ මුදල් ලැබීම් ජර්නලය අංක 2 නිබන්ධනය. අංක 2 නිබන්ධනයේ උපයෝගී පොත් අපි කිව්වා උපයෝගී පොත් කට්ටලය. එහෙම නැත්නම් උපයෝගී පොත් පාඩම නිබන්ධන 16කින් යුක්තයි. ඒ 16න් දැනට ඔයගොල්ලන්ට නිබන්ධන 7ක් නිකුත් කරලා තියෙනවා. නිබන්ධන 7ක් නිකුත් කරලා තියෙනවා. ඒ නිබන්ධන 7න් අපි මේ වෙනකොට නිබන්ධන 5ක් සාකච්ඡා කරලා ඉවරයි. මේකේ අංක 2 කියන නිබන්ධනයට යන්න මුදල් ලැබීම් ජර්නලේ යන්න පිටු අංක 4. පිටු අංක 4 තියෙනවා පළවෙනි අභ්‍යාසය. ඒකේ ප්‍රශ්න අංකය වැදිලා නැහැ. දාගන්න අංක 1. ප්‍රශ්න අංකය අංක 1. මොකක්ද අහන්නේ අපෙන් අවශ්‍ය වන්නේ කියලා මුදල් ලැබීම් ජර්නලය සහ අදාළ ලෙචර ගිණුම් මුදල් පාලන ගිණුමද ඇතුළුව. ඔන්න බලන්න මාත් එක්කම හදාගෙන යම් කට්ටියම රූල් කරලා ඉවරයිනේ. මාත් එක්කම හදාගෙන යම් පළවෙනි ගාන. එතකොට ඔයාලට දෙවෙනි ගානේ ඉඳලා හරියද ක්‍රමානුකූලව යන්න පුළුවන්කම ලැබෙනවා. ඉස්සෙල්ලාම දරුවෝ තියෙනවා 1.1 මුදල් ශේෂය 50000ක් තියෙනවා කියලා. 1.1 මුදල් ශේෂය 50000ක් තියෙනවා කියලා. ළමයි මුදල් ශේෂය කිසිම වෙලාවක ලැබීම් ජර්නලයේ දාන්නේ නැහැ. මොකේද දාන්නේ නැත්තේ? ලැබීම් ජර්නලයේ දාන්නේ නැහැ. මුදල් ශේෂය දාන්නේ මුදල් පාලන ගිණුමේ. කොහෙද දාන්නේ? මුදල් පාලන ගිණුමේ. දරුවෝ මුදල් කියන්නේ වත්කමක්නේ. වත්කමක තියෙන්නේ මොන ශේෂයක්ද? හර ශේෂයක්. එහෙනම් හර පැත්තේ දාන්න ඉදිරියට ගෙන ගියා කියලා. මෙන්න මේ සියලුම ගිණුම් වලට උඩින් දාගන්න රුපියල් 10 වලින් කියලා. රුපියල් 10 වලින් කියලා සියලුම ගිණුම් වලට දාගන්න. රුපියල් 10 වලින් කියලා. එහෙනම් දාගන්න මුදල් ගිණුමේ ශේෂය කියලා රුපියල් 50යි. ශේෂය කියලා රුපියල් 50යි. ශේෂය කියලා රුපියල් 50යි. 50000යි කියන එක ඒතර 50යි. ඊළඟට තියෙනවා 1.2 ප්‍රාග්ධනය ලෙස මුදල් යෙදුවා සල්ලි ලැබෙන එක. දාන්න දිනය 1.2 ප්‍රාග්ධනය. 1.2 ප්‍රාග්ධනය. මුදල් ලැබීම් තීරුවට දාන්න 50යි. 50යි මේ 75යි. 75යි. ප්‍රාග්ධනය යොදවන එක වික්කේකකුත් නෙමෙයි, ණයගැතියන්ගෙන් ලැබිච්ච එකකුත් නෙමෙයි, ආදායමකුත් නෙමෙයි. මොන තීරුවටද දාන්නේ? වෙනත් තීරුවට දාන්න 75යි. වෙනත් තීරුවට දාන්න 75යි. ඊට පස්සේ 1.3 දැම්ම ගිණුම් වලට දාන්න යන්නේ නැහැ මොනවටවත්. 1.3 බැංකුවෙන් ණයක් ගත්තා. බැංකු ණය.
කීයද බැංකු ණය තියෙන්නේ 25000යි. මුදල් ලැබීම් වල දාන්න 25යි. බැංකු ණය ලැබෙන එකත් මේ තීරුවෙන් යන්නේ වෙනත් තීරුවට 25යි. ඊට පස්සේ තියෙනවා අත්පිට විකුණුම් දින 1.8 1.8 අත්පිට විකුණුම් කීයක් තියෙනවද ළමයි 50000ක් තියෙනවා 50යි. ඒක විකුණුම් කියන තීරුවට දාන්න 50යි. ඊට පස්සේ තියෙනවා 1.10 නාමල්ගෙන් සල්ලි ලැබුණා. නාමල්ගෙන් සල්ලි ලැබුණා. මුදල් ලැබීම් වලට දාන්න 30ක් තියෙනවා. ළමයි නාමල්ගෙන් සල්ලි ලැබිච්ච එක ණයගෙදි ලැබීමක්. ඊට පස්සේ ආයෙ තියෙනවා 1.14 අත්පිට විකුණුම්. අත්පිට විකුණුම් 1.14 අත්පිට විකුණුම් 1.14 අත්පිට කීයද ළමයි අත්පිට විකුණුම් තියෙන්නේ 10000යි. එමෙ 20000යි අත්පිට විකුණුම් 20000යි. ඒක ළමයි විකුණුම් තීරුවට දාන්න 20යි. ආයෙ තියෙනවා 1.17 1.17 පොලි ආදායම් ලැබුණා. පොලි ආදායම් ලැබුණා. පොලි ආදායම් ලැබුණා 10000යි. පොලි ආදායම කියන්නේ වෙනත් ආදායමක් විවිධ ආදායම්. ඊළඟට 1.22 ඔන්න බලන්න විශේෂිත ගණදෙනුව. නිහාල්ගෙන් සල්ලි ලැබුණලු 40000. නිහාල් සල්ලි ලැබුණා 40000යි. දුන් වට්ටම 10000යි. දුන් වට්ටම් තීරුවට 10ක් දාන්න. එතකොට ණයගෙදි ලැබීම ලෙස දාන්නේ 40මයි 50 නෙමෙයි 40මයි. මේ මෙතන මුදල් ලැබීම් තීරුවේ තියෙන එක තමයි විශ්ලේෂණ තීරුවට දාන්නේ. ඊට පස්සේ 1.23 කාගෙන්ද සල්ලි ලැබුණේ? කමල්ගෙන්. කීයද ළමයි කමල්ගෙන් ලැබුණේ? 10යි. කමල්ගෙන් ලැබිච්ච එකත් ණයගෙදි ලැබීමක්. ඔච්චරයි එන්නේ. එක්කව කරන්න මුදල් ලැබීම් channel එක. එක්කව කරන මුදල් ලැබීම් channel එක 15ට. දැන් මේ හැම තීරුවක්ම 15ට එකතු කරන්න 10යි. මෙතන 5යි 5යි 10යි. එකක් ඉතුරුයි 8යි 10යි 15යි 20යි 26යි 260ක් එනවා. මෙතන ගන්න 70යි. මෙතන ගන්න 80යි. මෙතන 10යි. මෙතන තියෙන 100යි. දැන් අපි බලන්නේ මෙන්න මේවා ටික ගිණුම් වලට පිටපත් කරන්නේ කොහොමද කියලා. මේවා ටික ගිණුම් වලට පිටපත් කරන්නේ කොහොමද කියලායි අපි බලන්නේ. ගිණුම් වලට පිටපත් කරන්නේ කොහොමද කියලා. ඒ ගිණුම් වලට පිටපත් කරන එක අපි තුන්වෙනි පිටුවේ ලියාගමු දරුවෝ. නෝට් එක ලියා ගන්න ඉඩ දීලා තියෙනවා ඔයාට ගිණුම් වලට පිටපත් කරන ආකාරය. ඉස්සෙල්ලාම ගිණුම් වලට පිටපත් කිරීම තියෙන්නේ දරුවෝ දුන් වට්ටම් තීරුව. මොන තීරුවද? දුන් වට්ටම් තීරුව. ළමයි දුන් වට්ටම කියන්නේ මොකක්ද අපේ? අපි ආදායම් ප්‍රකාශවලදී කතා කළා දුන් වට්ටම කියන්නේ මොකක්ද අපේ? වියදමක්. වියදමක් නම් අදාළ ගිණුමට මොනවා වෙන්න ඕනේ කිව්වද? හර වෙන්න ඕනේ කිව්වා. වියදමක් නම් අදාළ ගිණුමට මොනවා වෙන්න ඕනේ කිව්වද? හර වෙන්න ඕනේ කිව්වා. එහෙනම් දුන් වට්ටම කවුද වට්ටම ලබා දෙන්නේ අපිට ණය? ගැතියෝ විසින්. කවුරු විසින්ද ලබා දෙන්නේ? ණය ගැතියෝ විසින්. එහෙනම් ළමයි දුන් වට්ටම් වල ඩබල් එන්ට්‍රි වෙන්නේ මොකද්ද? දුන් වට්ටම් ගිණුම හර වෙලා. කොහෙටද හර වෙන්නේ? දුන් වට්ටම් ගිණුම හර වෙලා ණය ගැති පාලන ගිණුමට මොනවා වෙනවද? බැර වෙනවා. එහෙනම් මට කියන්න දුන් වට්ටම් වල ඩබල් එන්ට්‍රි මොකද්ද ළමයි? දුන් වට්ටම් වල දුන් වට්ටම් ගිණුම හර ණය ගැති පාලන ගිණුම බැර. ලියන්න දුන් වට්ටම් වල ඩබල් එන්ට්‍රි. දුන් වට්ටම් ගිණුම හර. දුන් වට්ටම් ගිණුම හර
ණය ගැති පාලන ගිණුම බැර. දුන්වට්ටම් ගිණුම හර ණය ගැති පාලන ගිණුම බැර. අපි ඒක දාලා ඉමු දරුවෝ. අපි එකින් එක දාලා ඉමු. මෙන්න තියෙනවා දුන්වට්ටම් ගිණුමක් ඕනේ. ගිණුමක් නම් කරනවා එක ගිණුමක් දුන්වට්ටම් ගිණුම. අනිත් ගිණුම නම් කරනවා අපි ණය ගැති පාලන ගිණුම. ණය ගැති පාලන ගිණුම. එක ගිණුමක් දුන්වට්ටම් ගිණුම අනිත් ගිණුම නම් කරනවා ණය ගැති පාලන ගිණුම. ළමයි දුන්වට්ටමේ ඩබල් එන්ට්‍රි වෙනවා කිව්වේ මොකද්ද? දුන්වට්ටම් ගිණුම හර වෙලා ණය ගැති පාලන ගිණුමට බැර වෙනවා. කීයද තියෙන්නේ? 10යි. මේක හර මේක බැර. එතකොට මෙතන ලියන්නේ අනිත් ගිණුමේ නම මොකක් කියලාද ලියන්නේ? ණය ගැති පාලන. මෙතන ලියන්නේ අනිත් ගිණුමේ නම මොකක් කියලාද ලියන්නේ? දුන්වට්ටම්. දුන්වට්ටම් ගිණුම හර ණය ගැති පාලන ගිණුම බැර. දෙක. ඔයාලට තියෙනවා ඊළඟට විශ්ලේෂණ තීරුවල එකතුව. මේ මුදල් ලැබීම් තීරුව ගන්න නෑ දරුවෝ. මේක අපි නාමිකව හැදුවට මේක ගන්නෙ නෑ. අපි විශ්ලේෂණ තීරුවලට දාලා තියෙන්නේ විශ්ලේෂණ තීරුවල එකතුව. මේ තීරුව හතර එකතුව. මොකද කරන්න කියන්නේ අංක 1 විශ්ලේෂණ තීරුවල එකතුව මුදල් පාලන ගිණුමට මොනවා කරන්නලුද? හර කරන්න. විශ්ලේෂණ තීරුවල එකතුව මොකද කරන්න කියන්නේ? මුදල් පාලන ගිණුමට හර කරන්න. මෙන්න මේ ගිණුමට හර කරන්න. ළමයි හර කරද්දී විශේෂ වෙනවා ඒ තියෙන්නේ මෙතන තියෙන ಜಾති වලට වෙනම දාන්න ඕනේ. මොනවද ඉස්සෙල්ලාම තියෙන්නේ? විකුණුම්. ඊට පස්සේ තියෙන ණය ගැති ලැබීම්. හැබැයි ණය ගැති ලැබීම් කියලා ලියන්නේ නෑ. අපි ලියන්නේ ණය ගැති පාලන. විවිධ ආදායම්. ඊට පස්සේ වෙනම. එහෙනම් මොකද කළේ? විශ්ලේෂණ තීරුවල එකතුව මුදල් පාලන ගිණුමට මොනවා කරන්න කිව්වද? හර කරන්න ඕනේ. මුදල් පාලන ගිණුමට හර කරන්න ඕනේ. එහෙනම් හර කරමු. විකුණුම් කියලා 70යි. ණය ගැති ලැබීම් තියෙන්නේ 80යි. විවිධ ආදායම් 10යි. වෙනත් තියෙනවා 100ක්. ඔන්න දෙවෙනි පියවරේ පළවෙනි එක ඉවරයි. විශ්ලේෂණ තීරුවල එකතුව මුදල් පාලන ගිණුමට හර කළා. විශ්ලේෂණ තීරුවල එකතුව මුදල් පාලන ගිණුමට හර කළා. දෙක. මොකද තියෙන්නේ? විකුණුම් තීරුවේ එකතුව. මෙන්න මේ තීරුවේ එකතුව. ලියන්න එතන ටියුට් එකේ විකුණුම් ගිණුම බැර කළ යුතුය. විකුණුම් ගිණුම බැර කළ යුතුය. ඊළඟට තියෙනවා ළමයි ණය ගැති ලැබීම් තීරුවේ එකතුව. ලියන්න ණය ගැති පාලන ගිණුමට බැර කළ යුතුය. පළවෙනි එක විකුණුම් ගිණුමට බැර කළා. ඊළඟ එක ණය ගැති පාලන ගිණුමට බැර කළ යුතුය. ඊළඟට ළමයි අද නෝට් එකේ තියෙනවා වැට් තීරුවේ එකතුව. තාම අපි වැට් එකක් ගැන කතා කරේ නෑ. ලියාගමු එකක්. වැට් තීරුවේ එකතුව වැට් පාලන ගිණුමට. වැට් පාලන ගිණුමට. වැට් තීරුවේ එකතුව වැට් පාලන ගිණුමට බැර කළ යුතුය. වැට් පාලන ගිණුමට බැර කළ යුතුය. ඊළඟට තියෙනවා ළමයි විවිධ ආදායම් තීරුවේ එකතුව. යන අදාළ ගිණුම් වලට බැර කළ යුතුය. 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 අන්නේ වචනයට ඉරක් ගහගන්න. එහෙම නැත්නම් හයිලයිට් කරගන්න. අදාළ ගිණුම් වලට. ඊළඟ එක වෙනත් ලැබීම් තීරුවේ එකතුව. ඒකෙත් ලියන්න අදාළ ගිණුම් වලට බැර කළ යුතුය. අදාළ ගිණුම් වලට බැර කළ යුතුය. අනේකෙත් ළමයි හයිලයිට් කරගන්න. අදාළ ගිණුම් වලට. අදාළ ගිණුම් වලට.
එහෙනම් දරුවෝ ඔන්න බලන්න ඊටාම හොඳින්. ඔන්න බලන්න ඊටාම හොඳින් ඔයාලට කියලා දෙන දේ මොකද්ද කියලා. මොකද්ද අපි කිව්වේ දැන් විශ්ලේෂණ තීරු වල එකතුව මේ අදාළ ගිණුම් මේ මුදල් පාලන ගිණුමට හරකලානේ. දැන් අපි යන්නේ අදාළ ගිණුම් වලට බැර කරන්න. මොනවද ඉස්සෙල්ලාම තියෙන අදාළ ගිණුම? විකුණුම්. එහෙනම් ඊළඟ ගිණුම ගහ ගන්නවා විකුණුම් ගිණුම. ඒක බැර කරන්න ඕනේ. මේකේ ලියනවා මුදල් කියලා. බැර කරනවා 70. ඊළඟට ණයගැති පාලන ගිණුමට යනවා. ණයගැති පාලන ගිණුමක් දැනට තියෙනවා. ඒ හින්දා අලුතෙන් ගිණුමක් ගහන්නේ. ඒකටම බැර කරනවා මුදල් කියලා 80යි. ඊළඟට ළමයි විවිධ ආදායම් කියලා ගිණුමක් ගහන්නේ. බලනවා විවිධ ආදායම තියෙන්නේ මොකද්ද? පොලි ආදායම. එහෙනම් ගිණුමේ නම ගහන්නේ මොකක් කියලාද? පොලි ආදායම කියලා ගිණුමට නම් කරන්නේ. එහෙනම් පොලි ආදායම ගිණුමට බැර කරන්න ඕනේ මුදල් කියලා 10යි. ඊළඟට වෙනත් ගිණුම කියලා ගිණුමක් ගහන්නේ නැහැ. ඒ වෙනත් තීරුවේ තියෙන ඒවා මොනවද කියලා බලනවා. තියෙන්නේ ප්‍රාග්ධනයයි බැංකු ණයයි. ඒ නිසා ගිණුම් දෙකක් ගහ ගන්නවා. ප්‍රාග්ධන ගිණුමයි ඒ වගේම බැංකු ණය ගිණුමයි කියලා. ප්‍රාග්ධන ගිණුමයි බැංකු ණය ගිණුමයි කියලා. එහෙනම් ඒ දෙකටත් බැර කරනවා. මේකේ හරකලා තියෙන හින්දා මොනවා කියලාද? මුදල් කියලා වෙන වෙනම දාන්නේ ගිණුම් දෙකට. වෙන වෙනම දාන්නේ ගිණුම් දෙකට. ඒ 100 කීයයි දාන්නේ 75යි 25යි. 75යි 25යි. එහෙනම් මෙන්න මේ උපයෝගී පොතට අපි කියනවා ළමයි මොකක් කියලාද? මුදල් ලැබීම් ජර්නලය කියලා. මොකක් කියලාද? මුදල් ලැබීම් ජර්නලය කියලා. ඒ අපි සාකච්ඡා කළ අවසන් කළේ පිටු අංක 4 තිබිච්ච අභ්‍යාසංක 1 මුදල් ලැබීම් වල අභ්‍යාසංක 1. දැන් යන පිටු අංක 5 තියෙන අභ්‍යාසංක 2 ඔයා තනියම හදන්න ගන්න. ඊටාම ඉක්මනින් වැඩි වෙලාවක් දෙන්නේ නැහැ. ඊට පස්සේ අපි බෝඩ් එකේ සාකච්ඡා කරනවා. ඊටාම ඉක්මනින් මුදල් ලැබීම් චැනලයක් ගහ ගන්න, ගිණුම් ටික ගහ ගන්න, ගිණුම් වලට පිටපත් කරන්නේ අන්තිමට. නමුත් ගිණුම් ටිකත් එකටම ගහ ගන්න. වාගෙන් අභ්‍යාසයකදී ඉල්ලලා තියෙන දේවල් ටික එකටම රූල් කරන්න ඕනේ. වාගෙන් ඉල්ලලා තියෙන දේවල් ටික එකටම රූල් කරන්න ඕනේ. එතකොට ඒවට ක්‍රමානුකූලව ගාණක් හදාගෙන යන්න පුළුවන් වෙන්නේ. විභාගික තුනක් ලකුණු ලැබෙන්නේ. එසයි ක්‍රමානුකූලභාවය හැමතිස්සම මුල ඉඳන් තියාගන්න. atomic money. කෙටි වෙලාවකින් ලැබීම් channel එක රෝල් කරන්න, ගිණුම් ටික රෝල් කරන්න හදන්න ගන්න.
කොයික්මනින් channel එක එකතු කරන්න. channel එක එකතු කරන්න ඊට පස්සේ ගිණුම් වලට දාන්න. දැන් අපි උත්තරේ සාකච්ඡා කරනවා. ඉක්මනින් බලන්න දැන් උත්තර ටික වෙලා වෙති. මුදල් ශේෂය තියෙනවා රුපියල් 40000. මුදල් ශේෂය දාන්න මුදල් පාලන ගිණුමේ හර පැත්තේ ඊගේ කියලා 40යි. ඊළඟට තියෙනවා ප්‍රාග්ධනයේ යෙදුවා. ලැබීම් ජර්නලේ ලියන්න 1 2 ප්‍රාග්ධනය කියලා 35යි. මුදල් ලැබීම් වල වෙනත් තීරුවේ 35යි. ඊට පස්සේ තියෙනවා 1.3 බැංකුවෙන් ණයක් ගත්තා 50000යි. ලියන්න බැංකු ණය කියලා. ලැබීම් තීරුවේ 50යි. වෙනත් තීරුවකට දාන්න 50යි. ඊට පස්සේ තියෙනවා 1.8 අත්පිට විකුණුම්. කීයක් තියෙන්නේ 30යි. එක විකුණුම් තීරුවකට දාන්න 30යි. ඊට පස්සේ තියෙනවා නාමල්ගෙන් ලැබුණා. ලියන්න නාමල් 20ක් ලැබුණා. ණයගැති ලැබීම් වලට දාන්න 20යි. ඊට පස්සේ අත්පිට විකුණුම් 1.14 කීයක්ද විකුණුම් තියෙන්නේ 10යි. විකුණුම් තීරුවටත් දාන්න 10යි. ඊට පස්සේ තියෙනවා පොලි ආදායම් ලැබුණා 5යි. 1.17 පොලි ආදායම් 5ක් තියෙනවා. විවිධ ආදායම් තීරුවටත් දාන්න 5යි. ඊළඟට නිහාල්ගෙන් සල්ලි හම්බුණා. කීයක්ද හම්බුනේ 30යි. දුන් වට්ටම තියෙනවා 2යි. මෙතන ණයගැති ලැබීම් වලට දාන්නේ කීයයි කියලාද 30යි. ඊට පස්සේ කමල්ගෙන් මුදල් ලැබුණා 20යි. ණයගැති ලැබීම් වලට දාන්න 20යි. ඔච්චරයි තියෙන්නේ. දැන් පහලට එකතු කරන්න ක්‍රමානුකූලව. මෙතන තියෙනවා 2යි. මෙතන තියෙනවා 5යි 5යි 10යි. එකක් ඉතුරුයි 4යි 9යි 12යි 15යි 5යි 20යි. 200ක් එනවා. මෙතන තියෙන්නේ 40යි. මෙතන 70යි. මෙතන 5යි. මෙතන 85යි. දැන් අපි ගිණුම් වලට දාමු. ඉස්සෙල්ලාම මොනවද දාන්නේ දුන් වට්ටම් ටික. මොකද දරුවෝ දුන් වට්ටම් වල ඩබල් එන්ට්‍රි වෙනවා කිව්වේ. දුන් වට්ටම් වල ඩබල් එන්ට්‍රි වෙන්නේ දරුවෝ දුන් වට්ටම් ගිණුම හර.
මොන ගිණුමටද හර වෙන්නේ? දුන් වට්ටම් ගිණුම හර වෙනවා. ණයගැති පාලන කියලා. දෙකයි. ණයගැති පාලන ගිණුමට බැර වෙනවා. දුන් වට්ටම් කියලා දෙකයි. දීර්ඝසටහන ගියා දුන් වට්ටම් හර ණයගැති පාලන බැර. ඊළඟට මේ ටිකේ දීර්ඝසටහන. මෙන්න මේ විශ්ලේෂණ තීරවල දීර්ඝසටහන. මොකක්ද දීර්ඝසටහන වෙන්නේ? මුදල් පාලන ගිණුම හර වෙලා අදාළ ගිණුම් බැර වෙනවා. ඩබල් එන්ට්‍රීස් දෙකයි තියෙන්නේ ලැබිච්ච ජර්නලේ. එහෙනම් මේ ටික හර කරමු මුදල් පාලන ගිණුමට. අර ඉස්සර ලිව්වා වගේ විකුණුම් කියලා ලියන්න ඕනේ. ණයගැති පාලන කියලා ලියන්න ඕනේ. විවිධ ආදායම් කියලා ලියන්න ඕනේ. වෙනත් කියලා ලියන්න ඕනේ. දැන් මේක හර කරනවා 40කුයි 70කුයි 5කුයි 85කුයි. ඒවා හර කරලා අදාළ ගිණුම් වලට මොකද කරන්න ඕනේ? බැර කරන්න ඕනේ. විකුණුම් ගිණුමට බැර කරනවා මුදල් කියලා 40යි. ණයගැති පාලන ගිණුමට බැර කරනවා මුදල් කියලා 70යි. විවිධ ආදායම් කියලා ගිණුමක් ගන්නෑ මං කිව්වා. ඒ තියෙන්නේ පොලි ආදායම් ගිණුමට බැර කරනවා මුදල් කියලා. පොලි ආදායම් ගිණුමට බැර කරන්න මුදල් කියලා 5යි. ඊළඟ වෙනත් කියලා ගිණුමක් ගන්නෑ. ඒ වෙනත් එකේ තියෙන ආයතන වලට වෙනම දාන්නේ ප්‍රාග්ධන ගිණුමට බැර කරන්න මුදල් කියලා 35යි. බැංකු ණය ගිණුමට බැර කරන්න මුදල් කියලා 50යි. මුදල් කියලා 50යි. ඔච්චරයි ගිණුම් තැබීම ඕකේ තියෙන්නේ. right. තවත් කුංචි හුරු වීමේ අභ්‍යාසයක් තියෙනවා. ඊට පස්සේ අපි සංකීර්ණ ගැටළු වලට යනවා. ඊළඟට තුන්වෙනි අභ්‍යාසයට යන්න පිටු අංක 6 ඉතාම ඉක්මනින් වෙලා ගන්න එපා දරුවෝ. ඒක හරි ලේසි පෙරවරු අභ්‍යාස. අපිට සංකීර්ණ ගැටළු ටික සාකච්ඡා කරන්න ලේසි මූලික දැනුම හරියට හදාගත්තට පස්සේ වැඩි වෙලාවක් ගන්න නැතුව ඉතාම ඉක්මනින් ලැබින් ජර්නලයක් රෝල් කරගන්න. ඊට පස්සේ ගිණුම් ටික රෝල් කරගන්න. උඩින් රුපියල් 1000 කියලා දාගන්න. ඉතාම ඉක්මනින් 6 වෙනි පිටුවේ 3 වෙනි ගාන.
වණි ප්‍රමාණිකූලව රූල් කරලා ප්‍රමාණිකූලව ගිණුම් ටික අහලා ප්‍රමාණිකූලව හදන්න ගන්න. කොහොමද? right වෙලාව ඇති. බලන්න දරුවෝ ඉස්සෙල්ලාම තුන්වෙනි අභ්‍යාසය පිටු අංක 6 මුදල් ශේෂය රුපියල් 40000ක් තියෙනවා. ඒක දාන්නේ මුදල් පාලන ගිණුමේ 40000යි.
ඊට පස්සේ තියෙනවා ප්‍රාග්ධනය යෙදුවා රුපියල් 50000යි. ප්‍රාග්ධනය යෙදුවා මුදල් ලැබීම් තීරුවේ 50000යි. වෙනත් තීරුවටත් 50යි. ඊළඟ බැංකුවෙන් ණයක් ගත්තා 10000යි. බැංකු ණය 1.3 10000යි. ඒක වෙනත් තීරුවටත් 10යි. ඊට පස්සේ අත්පිට විකුණුම් තියෙනවා 20යි. විකුණුම් තීරුවටත් 20යි. ඊට පස්සේ තියෙනවා නාමල්ගෙන් ලැබුණා 30000යි. ඒක ණයගෙදි ලැබීම් තීරුවටත් 30යි. ඊට පස්සේ තියෙනවා ආය අත්පිට විකුණුම් 20යි. ඒක විකුණුම් තීරුවට 20යි. ඊට පස්සේ තියෙනවා පොලී ආදායමක් ලැබිලා තියෙනවා 15යි. ඒක විවිධ ආදායම් වලට 15යි. ඊළඟට නිහාල්ගෙන් ලැබුණා 35000යි. දුන් වට්ටම තියෙනවා 5යි. එතකොට මෙතන ලැබීම් විදියටත් දාන්නේ 35යි. ඊට පස්සේ කමල්ගෙන් ලැබිලා තියෙනවා 10ක්. මුදල් ලැබීම් වලටයි ණයගෙදි ලැබීම් වලටයි 10යි. දැන් එක්කව කරනවා. මේ පැත්ත 5යි. මෙතන බිංදුවයි 6යි 3යි 9යි 12යි 15යි 18යි 19යි 190ක් එනවා. මෙතන බලන්න 40යි. මෙතන 75යි. මෙතන 15යි. මෙතන තියෙන්නේ 60යි. දැන් අපි ගිණුම් වලට පිටපත් කරමු. ගිණුම් වලට පිටපත් කරන ඉස්සෙල්ලාම දුන් වට්ටම් ටික මං කොන් ඩබල් එන්ට්‍රි දෙකයි යන්නේ. ඉස්සෙල්ලාම දුන් වට්ටම් ටික මොකද්ද ඩබල් එන්ට්‍රිය? දුන් වට්ටම් ගිණුම හර ණයගති පාලන ගිණුම් බෑර. දුන් වට්ටම් ගිණුමේ හර පැත්තේ දාන්න ණයගති පාලන කියලා 5යි. ණයගති පාලන ගිණුමේ දාන්න දුන් වට්ටම් කියලා 5යි. දෙවෙනි එක අපි කිව්වා මෙන්න මේ විශ්ලේෂණ තීරුවල එකතුව. මේ විශ්ලේෂණ තීරුවල එකතුව මුදල් පාලන ගිණුමට හර කරන්න කිව්වා. මුදල් පාලන ගිණුමට හර කරන්න විකුණුම් කියලායි ණයගැති පාලන කියලායි විවිධ ආදායම් කියලායි වෙනත් කියලායි වෙන වෙනම හර කරන්න 40යි 75යි 40යි 75යි 15යි 60යි. ඊට පස්සේ මෙව අදාළ ගිණුම් වලට බැර කරන්න ඕනේ. කොහෙටද බැර කරන්න? ඉස්සෙල්ලාම විකුණුම් ගිණුමට බැර කරන්න මුදල් කියලා 40යි. ණයගැති පාලන ගිණුමට බැර කරන්න මුදල් කියලා 75යි. ඊළඟට පොලී ආදායම් ගිණුමට බැර කරන්න මුදල් කියලා 15යි. ඊට පස්සේ වෙනත් තීරුවේ තියෙන්නේ ಜಾති දෙකක්. ඒ තමයි ප්‍රාග්ධන ගිණුමට බැර කරන්න මුදල් කියලා 50යි. බැංකු ණය ගිණුමට බැර කරන්න මුදල් කියලා 10යි. මුදල් කියලා 10යි. එතකොට දිත්ත සටහන් දෙකයි. පළවෙනි එක දුන් වට්ටම් හර ණයගැති පාලන බැර, දෙවෙනි එක මුදල් පාලන හර අදාළ ගිණුම් බැර. දිත්ත සටහන් දෙකයි. right. එතකොට මේ මූලික ආකෘතිය දැන් ඔයා හුරු වුණා අභ්‍යාස 3කින්. අපි දැන් යන්නේ ටිකක් එහාට. ඊට වඩා ටිකක් එහාට සංකීර්ණ ගැටලුවකට අපි දැන් යන්නේ. ඒ තමයි මේ උපයෝගී පොත් ගානක් මුදල් ලැබීම් ජර්නල් ගානක් වැට් සහිතව આવොත් කොහොමද හදන්නේ කියලා. දරුවෝ වැට් සහිත ලැබීම් ජර්නලය ඇත්තටම ඕගොල්ලන්ගේ විෂය නිර්දේශය තුල මාතෘකාවක් විදිහට දක්වලා නැහැ ලැබීම් ජර්නලයේ වැට් සහිතව පිළියෙල කරන්න කියලා. හැබැයි වැට් සහිතව පිළියෙල කරන්න කියලා විෂය නිර්දේශය දාලා නැති වුණාට පහුගිය අවුරුදු ටිකේම ඒ කියන්නේ
ගිය අවුරුදු දෙකේම විශේෂයෙන් අර ගිය අවුරුදු දෙකේම මෙන්න මේ විශේෂිත ජර්නලය එහෙම නැත්නම් මෙන්න මේ ලැබීම් ජර්නලය ඇහුවේ වැට් සහිතව. ඒ නිසා අපිට සිද්ධ වෙනවා විෂය නිර්දේශයේ වෙනමම කොටසක් ලෙස දක්වලා නැති වුණාට අපිට මේ කොටස මොනව කරන්නද? ක්‍රමානුකූලව ඉගෙන ගන්න. දරුවෝ මේ වැට් තියනවා නම් යම්කිසි ගානක ඔයා ගාන බලපුවම ගාන ඇතුලේ වැට් තියනවා නම් ඔයාට ලැබීම් ජර්නලය රූල් කරගන්න වෙනවා. විශ්ලේෂණ තීරු 5ක් යටතේ වෙන කිසි තැනක වෙනස් වෙන්නේ නැහැ. ඒ තමයි මෙන්න මෙතන වෙනත් එකට කලින් වෙනත් එක සාමාන්‍යයෙන් දාන්නේ අන්තිමට. වැට් එක අන්තිමට දැම්මම කමක් නැහැ. නමුත් වෙනත් කියන්නේ අනිත් එකකටත් ඇතුළත් වෙනවනේ. ඒතර වැට් කියලා තීරුවක් අවශ්‍යයි. එහෙමනම් රූල් කරගමු අපි පිටු අංක 7 අභ්‍යාස අංක පිටු අංක 7 අභ්‍යාස අංක 4 හදන්න රූල් කරගමු. ලැබීම් ජර්නලයක් පල්ලෙහාට රූල් 10ක් විතර තියෙනවා. ඊට පස්සේ අපි රූල් කරගමු සුපුරුදු ගිණුම් ටික. දාන රුපියල් දහස් වලින් කියලා. ජර්නලයක් රෝල් කරගන්න ප්‍රධාන මුදල් පාලන ගිණුමයි තව ටී ගිණුම් 7-8ක් විතරයි. ඊටම ක්‍රමානුකූලව තාමෝදී ක්‍රමානුකූලව විශ්ලේෂණ තීරු 5යි.
කොයික්ම කරන්න. ගිනුම් ටිකක් ගහ ගන්න. right ඊළඟට බලන්න දරුවෝ ඉස්සෙල්ලාම තියෙනවා හත්වෙනි පිටුවේ ගාන ප්‍රශ්න අංක 4 ඉස්සෙල්ලාම තියෙනවා මුදල් ශේෂය රුපියල් 50000යි දාගන්න එක මුදල් පාලන ගිණුමේ ඊගේ කියලා 50යි ඊගේ කියලා 50යි. ඔන්න බලන්න මේකේ තියෙන විශේෂතා හරියට අඳුර ගන්න. ඉස්සෙල්ලාම තියෙනවා 1 2 ඒක සාමාන්‍ය ගනුදෙනුවක් කලිනුත් හම්බෙච්ච එක. බැංකු ණයක් ගත්තා. සල්ලි හම්බෙනවා. කීයක්ද ගත්තේ 40000 මුදල් ලැබීම් එකටත් දැම්මා වෙනත් තීරුවටත් දැම්මා කිසි අවුලක් නැහැ. ඔන්න බලන්න අර අලුත් ගනුදෙනුව 1 3 අත්පිට විකුණුම් කලිනුත් තිබුණා. කීයක්ද අත්පිට විකුණුම් තිබුණා කියන්නේ 55000 55යි. හැබැයි වරහණක් ඇතුලේ කියලා තියෙනවා 110ක වැට් එකක් ඒක තුල තියෙනවලු. දරුවෝ ගොඩාක් ළමයි මොකද කරන්නේ 110ක වැට් එකක් තියෙනවා ගෝම් වැට් එක හොයන්න මේකෙන් 110ක් බලනවා ඒක වැරදි. ඒක වැරදි. ඔයා හොඳට පුරුදු වෙන්න මෙන්න මෙහෙමයි දරුවෝ වැට් එක හොයන්නේ. අපි පෙර වැඩකට ගිහලා හොයමු. මෙන්න මෙහෙමයි වැට් එක හොයන්නේ. කොහොමද වැට් එක හොයන්නේ? අපිට දීලා තියෙන සංඛ්‍යාව 55යි. මං කිව්වා මේකට 110ක් ගන්න එක වැරදි. මොකද හේතුව මේක ඇතුලේ වැට් එකක් තියෙනවා 110ක්. වැට් එක මේකට එක්කහුව වෙලා තියෙන්නේ. එක්කහුව වෙලා තියෙන නිසා 100න් 10ක් නෙමෙයි බලන්න ඕනේ. කීයෙන් 10ක්ද 110න් 10ක්. මොකද වැට් එක එක්කහුව වෙලා තියෙන්නේ. ඒ නිසා යට එකට එක්කහුව කරන්න ඕනේ. එතකොට බිඳුවට බිඳුව කපලා දැම්මා 55 11න් බෙදිච්චාම උත්තරේ එනවා 5යි. කීයක් ආවද වැට් එක 5යි. එතකොට විකුණුම් 55ක් තියෙනවා. මේ 55න් 5ක් වැට් එක. 55න් 5ක් වැට් එක. එහෙනම් විකුණුම් වලට එන්නේ කීයයි කියලාද? 50යි. 55න් 5ක් වැට් එක. එහෙනම් විකුණුම් වලට එන්නේ 50යි. ඊළඟ එක 1.7 නාමල්ගෙන් සල්ලි හම්බුණා.
කොච්චරද හම්බුනේ නාමල්ගෙන් 27යි. දුන් මට්ටම් තීරුවට එන්නේ. එතකොට ණයගෙති ලැබීම් වලටත් යන්නේ 27යි. ඊළඟට 1.12 විකුණුම්. කොච්චරද විකුණුම් තියෙනවා කියන්නේ 46ක්. විකුණුම් 46ක් තියෙනවා. ඒකේ නම් අපිට හොයන්න දෙයක් නෑ ළමයි. ඊටාම පැහැදිලිව දීලා තියෙනවා එකෙන් 6ක් වැට් එක කියලා. එහෙනම් 6ක් වැට් එක නම් විකුණුම් තියෙන්නේ 40යි. ඊළඟ එක 110ක වට්ටමක් අඩු කර වජිරගෙන් මුදල් ලැබුණා. 1.16 කාගෙන් හම්බුනේ? වජිරගෙන්. කොච්චරද හම්බුනේ? 36යි. ඕම් බලන්න දරුවෝ. තරු ලකුණක් දාගන්න. ඔය උතරත් 110 හොයනද්දී මේ 36න් 110ක් බලලා හරියන්නේ නැහැ. එහෙමනම් දැන් වට්ටම හොයාගන්නේ මෙහෙමයි. වට්ටම හොයාගන්නේ මෙහෙමයි. දීලා තියෙන සංඛ්‍යාව 36යි. අපිට 110ක් බලලා හරියන්නේ නැහැ. දැන් වැට් එකේ නම් ඉස්සෙල්ලා තිබුණේ වැට් එක එකහු කරලානේ තිබුණේ. දැන් මෙතන තියෙන වට්ටම. වට්ටම මොනවා කරලා තියෙන්නේ? 110ක් අඩු කරලා තියෙන්නේ. අඩු කරලා තියනවා කියන්නේ මෙතන ගන්න 100න් 10 නෙමෙයි 10ක් අඩු කරලා තියෙන්නේ. ඒ නිසා ගන්න 90න් 10යි. කීයෙන් 10ද ගන්නෙ? 90න් 10යි ගන්නෙ. එයි වට්ටම කියන්නේ අඩු කරපු එක. ඉස්සෙල් වැට් එක කියන්නේ එකතු කරපු එකක්. ඒ නිසා මේකට එකතු කළා. එතකොට වට්ටම කියන්නේ අඩු කරපු එකක්. ඒ නිසා යට එකෙන් අඩු කළා. බිඳුවට බිඳුව කපලා ගියා. 36 9න් බෙදිච්චාම උත්තරේ එනවා 4යි. එහෙනම් මෙතන දානවා දුන් මට්ටම 4යි. එතකොට මෙතන ණයගෙති ලැබීම් වලටත් දාන්නේ කීයයි කියලාද? 36යි. ඊළඟට කියනවා ළමයි 1.18 තව එකක් තියෙනවා. ඔන්න බලන්න ඉස්සෙල්ලා විදියට හොයන්න 1.18 කාගෙන්ද? අජිත්ගෙන් සල්ලි ලැබුණා. කොච්චරද සල්ලි ලැබුණේ? 38ක්. 100ට 5ක් අඩු කළාට පස්සේ එහෙනම් දැන් බලන්න මේ විදියට වට්ටම හොයන්න. 100ට 5යි ඒකේ තියෙන්නේ. එතකොට තියෙන්නේ 38යි. බලන්න එතකොට කීයෙන් කීයක්ද වට්ටම ගන්න කියලා? වට්ටම කියන්නේ අඩු කරපු එකක්. හැබැයි 10ක් නෙමෙයි අඩු කරලා තියෙන්නේ 5යි. එතකොට 100ට 5ක් නෙමෙයි බලන්න ඕනේ කීයෙන් 5ක්ද? වට්ටම කොහොම 5යිනේ තියෙන්නේ? 100ට 5ක් නෙමෙයි බලන්න ඕනේ 100න් 5ක් අඩු කරලා කීයටද? 95න් 5යි. 5ක් අඩු කරලා වට්ටම කියන අඩු කරපු එකක්. 5ක් අඩු කළාට පස්සේ 95 වගේ තමයි දීලා තියෙන්නේ. එහෙනම් 5ට 5 ඒවා 1යි. 95ට 5 ඒවා 19යි. 30ට 19න් බෙදුවාම උත්තරේ එනවා 2යි. එහෙනම් මෙතන දාන්න අජිත්ගේ වට්ටම 2යි. එතකොට මෙතන ණයගෙති ලැබීම් වලටත් යනවා 38යි. ඊට පස්සේ තියෙනවා 1.21 අත්පිට විකුණුම් එක. වැට් රහිතව කියන්නේ වැට් නැහැ 10ක්. වැට් නැත්තම් කෙලින්ම විකුණුම් වලට 10ම යනවා. ඊළඟට 1.24 කුලී ආදායම් ලැබෙනවා. කුලී ආදායම් ලැබෙනවා. කොච්චරද ලැබෙන්නේ? 40යි. ඒක විවිධ ආදායම් වලට දාන්න 40යි. ඊළඟට තියෙනවා 1.28 අවසාන ගනුදෙනුව. අයිතිකාරයා ප්‍රාග්ධනයේ විදියට සල්ලි භාගයක් යොදවනවා. කොච්චරද යොදවන්නේ? 20යි. ඒක වෙනත් තීරුවකට දාන්න 20යි. දැන් මේ සියලු තීරු පහලට එකතු කරන්න. එකතු කළා ගිණුම් තැබීමේ කිසිම වෙනසක් නැහැ කලින් වගේමයි වෙන්නේ. ගිණුම් තැබීම. ඒතර වෙනසකට තියෙන මෙන්න මේවා ටික හොයාගන්න එක. දැන් මෙතන එකතු කරමු 3යි 4යි 7යි 2යි 9යි 7යි 5යි 12යි 18යි 24යි 32යි
3ක් ඉතුරුයි 7යි 12යි 14යි 18යි 6යි 24යි 28යි 29යි 2යි 31යි 312යි මෙතන තියෙන්නේ 100යි මෙතන 8යි 6යි 14යි 7යි 21යි දෙකක් ඉතුරුයි 8යි 2යි 10යි මෙතන 40යි මෙතන 60යි මෙතන 11යි දැන් බලන්න කලින් වගේමයි ගිණුම් වලට පිටපත් කරන මුදල් පාලන ගිණුමටයි අදාළ ගිණුම් වලට දීර්ඝසරණ දෙකයි දරුවෝ මේකෙත් එන්නේ මතකද කිව්වා ඉස්සෙල්ලා දුන් වට්ටම් වල ඩබල් එන්ට්‍රිය වෙනවා ඊට පස්සේ විශ්ලේෂණ තීරු වල එකතු වෙ ඩබල් එන්ට්‍රිය වෙනවා ඩබල් එන්ට්‍රීස් දෙකයි බලන්න ඉක්මනට ගිණුම් වලට දාන්න ඉක්මනින් ගිණුම් වලට දාන්න ඩබල් එන්ට්‍රීස් දෙකයි ඕනේ ඉක්මනින් ගිණුම් වලට දාන්න. ඉස්සෙල්ලා දුන් වට්ටම. ගිණුම් දෙකක් ගන්න දුන් වට්ටම් ගිණුමයි. ණයකෙති පාලන ගිණුමයි. දුන් වට්ටම් ගිණුමට හර කරන්න ණයකෙති පාලන කියලා 9යි. ණයකෙති පාලන ගිණුමට බැර කරන්න දුන් වට්ටම් කියලා 9යි. දුන් වට්ටම් හර ණයකෙති පාලන බැර. ඊළඟ විශ්ලේෂණ තීරු වල එකතුව. විශ්ලේෂණ තීරු වල එකතුව මුදල් පාලන ගිණුමට හර කරන්න මොනවා කියලාද හර කරන්නේ? විකුණුම් කියලා තියෙනවා ණයගැති පාලන කියලා තියෙනවා විවිධ ආදායම් කියලා තියෙනවා වැට් කියලා තියෙනවා වෙනත් කියලා තියෙනවා දැන් ಜಾති පහක් තියෙනවා 100යි 101යි 40යි 11යි 60යි දැන් ඒව ටික අදාළ ගිණුම් වලට බැර කරන්න ළමයි කොහෙටද බැර කරන්න ඕනේ ඉස්සෙල්ලාම විකුණුම් ගිණුමට බැර කරන්න මුදල් කියලා 100යි ණයගැති පාලන ගිණුමට බැර කරන්න මුදල් කියලා 101යි ඊළඟ විවිධ ආදායම් නෙමෙයි යන්නේ කුලී ආදායම් කුලී ආදායම් වලට බැර කරන්න මුදල් කියලා 40යි වැට් පාලන අන්න අලුත් ගිණුම වැට් පාලන ඒකට බැර කරන්න මුදල් කියලා 11යි වෙනත් එකේ තියෙනවා ಜಾති දෙකක් එකක් බැංකු ණය අනිත් එක ප්‍රාග්ධනය ඒ දෙකටම බැර කරන්න මුදල් කියලා බැංකු ණය වලට 40යි ප්‍රාග්ධනයට බැර කරන්න මුදල් කියලා කීයද 20යි මුදල් කියලා 20යි ඒක හරියද දැන් බලන්න පිටු අංක 8 අභ්‍යාස අංක 5 තනියම හදන්න ඊටාම ඉක්මනින් වැඩි වෙලාවක් ගන්න එපා ඊටාම කෙටි කාලයක් තුලදී බලන්න ඉක්මනින් හදන්න පිටු අංක 8 अभ्यास अंक 5
තීරු ටික හරියට ගහ ගන්න. ඒකෙත් වැට් එකක් තියෙනවා ඒ නිසා විශ්ලේෂණ තීරු 5කට ගහ ගන්න. ඉක්මනින් අභ්‍යාසය පිළිවෙල කරන්න. තාම ඉක්මනින්.
ඉක්මන් කරන්න. බලමු අපි උත්තරේ. ඉස්සෙල්ලාම තියෙනවා 1 මුදල් ශේෂය 20000යි. ඒක මුදල් පාලන ගිණුමේ දාන්න ශේෂය කියලා 20යි. ඊට පස්සේ තියෙනවා බැංකුවෙන් ණයක් ගත්තා 1.2 20ක. ඒක වෙනත් තීරුවකට දාන්න 20යි.